මේ ලක්දිව ඒක කරනවා නම් මිනිස්සු රහතන් වහන්සේ හිතෙන් ඇසුරු කරන එක අතේ ඇඟිලි ගන්නට. දැන් ඔයාට gedara ඉන්නකොට තනියෙන් ඉන්නකොට හෝ gedara පසුබිම තුල ඔයාට කෙලෙස් ඇති වෙනවා. නමුත් මේ අරහත් මණ්ඩපයට ආපම ඒක ඇති වෙන්නේ නැහැ. ඒ ඔබ ඇසින් ඇසුරු කරනවා මන් දැන් රහතන් වහන්සේ ළඟ ඉන්නේ කියලා. මේක හිතමයි තියෙන්නේ. ඒක රහතන් වහන්සේ ඔබ දන්නවා රහතන් වහන්සේ රාගේ නැති අය. රාගේ නැති අය ළඟ මා මෙහෙම සිටින්න හොඳ නැහැ කියලා ඔබව විරාගී කළේ මේ රහතන් වහන්සේලා විරාගයටපත් වෙච්ච නිසා. හිතෙන් හිත සම්බන්ධ වුණොත් රහතන් වහන්සේලාගේ විරාගී භවයේ සිසිලස Taman එනවා. බුද්ධ දේශනාවේ තියෙනවා පින්වතුනේ පින්වත් මහණෙනි ස්තූප කොට වන්දනා කළ යුතු තූපාරහ පුජ්‍යලයෝ 4 දෙනයි. එයින් පළවෙනි තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා අබෑටක් පමණ නමුත් තැන්පත් කළා ස්තූපයක් කරවන්න සුදුසුයි. පින්වත් මහ ආනන්ද ඒ තූපය දැක යම් කෙනෙක් මේ ශාස්ත්‍රෝන් වහන්සේගේ තූපය යැයි සිතා මලින් සුවඳින් ගඳින් පුදයිද ඔහු මරණින් මත්තේ සුගතිය යනවා. ධාතු සෑයක් වඳිනකොට මේ ධාතු සෑය කාගේද කියලා හිතෙන් ඒකාත්මික කරන්න ඕන. ඒකාත්මික කරන්න ඕන. ඔහේ නෙවෙයි. ගොඩක් තරුණ දූල පුතාලට රුවන්වැලි සෑය වැන්දත් එකපාරම රුවන්වැලි සෑය වඳිමු කියලා මල් ටික අරගෙන කට්ටිය කතා කර කර හෝ ෆොටෝ ගගා වටේ යනකොට මේ අපගේ ශාස්ත්‍රෝන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතු තැන්පත් මහා සෑයයි කියන අර සිත එන්නේ නැහැ. ඒකාත්මික වෙන්නේ නැහැ. ඒ හිත ඒකාත්මික වුණොත් ඔයාලම බලන්න කච ගගා යන කට නිකම්ම වැහෙනවා. ඒ සිතවිල්ලෙන්ම ඔබ වැටකුළු මල් 4ක් අරගෙන සෑයක් වඳින්න ගිය දෙවඟන හරකෙක් කනලා දෙව්ලොව උපන් කතාව අහලා තියෙනවා. එහෙම මල් ටිකක් අරගෙන යද්දී මගදී මැරිලා දෙව්ලොව යන්න හේතුව ඒ කතාවෙම තියෙනවා. වනේ දර කඩන්න ගියේ ස්ත්‍රිය ශාස්ත්‍රෝන්වංශගේ ධාතු තැන්පත් සෑය දැකලා අනේ මේ අපගේ ශාස්ත්‍රෝන්වංශගේ ධාතු යයි සිතා වැටකොළු මල් 4ක් අරගෙන වඳින්න ගියා. කය මෙතනින් ගියාට හිත තියෙන්නේ සෑයේ. බුදුරජාණන් වහන්සේගේ සෑයටයි මං යන්නේ කියලා. හිත තිබ්බේ සෑයේ. ඒ නිසායි මැරිච්ච ගමන් දෙව්ලොව ගියේ. ඔබ මල් ටිකක් අරන් වඳින්න යනකොට හිත කොහෙද තියෙන්නේ කියලා බලන්න. හිත තියෙන තැන උපදිනවා. අරය ඇවිල්ලා නැද්ද? කෝ දැන් මේ පිටිපස්සෙන් හිටියා. අපරාධයත් ආවා නම්. ඔය වන්දනාව ගියාට පස්සේ හිත ඒකාත්මික වෙන්නේ ආපු නැති කෙනත් එක්ක. සෑයත් එක්ක නෙවෙයි.